කරන්න බෑ, කරන්න බෑ. චල් කීයක් වුණා මම කරන්න. මම ඊට පස්සේ පස් දානකොට මේ කියන පාස් කරනවා. බහිනවා. ඔව් ඒක කියලා නෑ නේ. පහ වෙනවා. ආ ඒක දැන් පළ බහිනවා. අපි අවධාරණ කරන්න කොච්චර මතේ අතර නම් කරවන්නේ. බලන්න. සමහර අය නම් මේ ඒ තියෙන අර වැඩි වෙනවා. ආ පහළ වැඩි. මොන ප්‍රධානාගාරයේදී මේ දාන වෙනවා කරනවා. කරනවා. මේක හදන ඒ කියන්නේ සයිස් එකක් තියනවද නේද? එනවා අඩි 6ට එනවා. අඩි 6ට. පළල පහ අටල් 28ක් තියෙනවා. 28ක්. දැන් අර ඒක මහත මරණ වලට මේව දාන්න බෑ. දාන්න බෑ. ඒවට වෙනම තියෙනවා ලොකු ලොකුට ගහලා පිට. ගෑනු පිරිමි කියලා ඉන්නේ නෑ. ඇදුරුත් වෙලා තියෙනවා. නෑ නෑ. සාදු කොහොමද? ඒතර අර කස්ටමර් ගාන කියන්නේ මේ ඔක්කොම එක්ක. පැකට් කියන්නේ පෙට්ටි විතරද? ඔක්කොම ඔක්කොම එක්ක. ආ ආ. ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන්ම එන්න YouTube එකට ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න.